මගේ නම රන්දුන් ප්‍රවාස්. මම මොරටු යුනිවර්සිටි එකේ ඉලෙක්ට්‍රිකල් ඉන්ජිනියරින් ඩිපාර්ට්මන්ට් එකේ යුනිවර්සිටි ඉන්න කාලේ ඉඳලම මට ලොකු උවමනාවක් සහ ආසාවක් තිබුණා IT ෆීල්ඩ් එකට ජොයින් වෙලා සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් විදිහට වැඩ කරන්න. කැම්පස් එකෙන් පාස් අවුට් වුණාට පස්සේ මට ඕන වුණා කෙලින්ම IT ෆීල්ඩ් එකට යනවට වඩා හොඳ ෆවුන්ඩේෂන් එකක් එක්ක IT ෆීල්ඩ් එකට යන්න. මම ඉන්ඩස්ට්‍රි ඉන්න ගමන් ඒ සඳහා පාත් එකක් හෙව්වා. එතකොට තමයි මට දැනගන්න ලැබුණේ IGC ආයතනයේ ඩිරෙක්ට් එන්ට්‍රි ප්‍රෝග්‍රෑම් එක පිළිබඳව. ඇත්තටම මේ පාඨමාලාව මට IT ෆීල්ඩ් එකේ වැඩ කරන්න ඕන තියරිටිකල් නොලෙජ් එක වගේම hand on experience එකක් ලබා ගන්න ගොඩක් උපකාරී වුණා. ලංකාවේ IT ෆීල්ඩ් එක ගත්තොත් එහෙම ඉන්ටර්නැෂනල් ලෙවල් එකත් එක්ක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම එකම ගැටලුව තමයි ඒ ඔපචුනිටිස් වලට ගැලපෙන ස්කිල්ඩ් එම්ප්ලොයි ප්‍රමාණය ලංකාවේ ගොඩක් අඩු ගිහින්. ඒ හින්දා මට හිතෙන විදිහට ස්කිල් එක හදාගන්න පුළුවන් නම් IT ඉන්ඩස්ට්‍රි එකේ හොඳ කැරියර් පාත් එකක් හදාගන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඉතින් ඔයාලට අදහසක් තියෙනවා IT ෆීල්ඩ් එකට ඉක්මනින් ජොයින් වෙන්න හරි එහෙම නැත්නම් ඔයාලා දැන් ඉන්න පාත් එක වෙනස් කරලා IT ෆීල්ඩ් එකට ජොයින් වෙන්න හරි මම යෝජනා කරනවා ඩෙප් ප්‍රෝග්‍රෑම් එක ඒ සඳහා සුදුසුම තැන විදිහට.